Code කියලා කියන්නේ Visual Studio Code කියන software එක. මේ දැන් Visual Studio community එකක් තියෙනවා. ඒ දෙක වෙනස්. දැන් Visual Studio Code කියන එක ගත්තම දැන් open කරාට පස්සේ වෙන්නන්න නිල් පාට තියෙන ලාංඡනය තමයි Code කියන එක. අනිත් එක රෝස පාට වගේ තියෙන ලාංඡනය තියෙන එක. ඒ දෙන්න පාවිච්චි කරන සාමාන්‍යයෙන් රෝස පාට බැජ් එක තියෙන එක. ඒක මම පෙන්නන්නම්. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් Visual Studio 2022 කියලා එකක් තියෙනවා. Visual Studio Code කියලා තව එකක් තියෙනවා. මේ දෙන්න එකම මෙයාලගේ තමයි උනාට ආකාර දෙකකට වැඩ ගන්න. දැන් Visual Code කියන එක සාමාන්‍යයෙන් අපිට කෝඩ් කරගන්න පුළුවන් විදිහ තමයි මේක හදලා තියෙන්නේ ID එකක් විදිහට. සාමාන්‍යයෙන් normal විදිහට Visual Studio කියන එක අපි සාමාන්‍යයෙන් ලොකු ප්‍රොජෙක්ට් ගන්න තමයි පාවිච්චි කරන්නේ. ඒතකොට මේක තමයි අපිට දැන් අපි කතා කරන්න යන software එක. දැන් මේකෙන් අපිට සාමාන්‍යයෙන් කෝඩ් කරගන්න පුළුවන්. දැන් මෙතනින් ඒක නැවත මම ඕපන් කරගන්න මෙතන සිලෙක්ට් කරලා CMD එක ඕපන් කරගෙන CMD එක හරහා මම මෙතන දැන් VS Code එක ඕපන් කරගන්නවා. code space එකක් තියලා dot කියලා enter කරගත්තට පස්සේ මේ අපි ඉන්න location එකෙන් Visual Studio Code කියන software එක ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. හරි මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. මම මේක manually ඕපන් කරේ නෑ කෙලින්ම ඕපන් කරේ command prompt එක හරහා. මේ විදිහට ඕපන් වෙලා තියෙනවා. දැන් මෙතන දැන් වන්න අපි ඕපන් කරගත්ත අපිට අදාළ ලොකේෂන් එකේ තියෙන දේවල් ටික මෙන්න අපි ඉන්න ෆෝල්ඩර් ඇතුලේ තියෙන කොටස් දෙක පෙන්වනවා. එහෙම නැත්නම් ෆයිල් දෙක පෙන්වනවා. මේ Java එක ඊට පස්සේ අපිට මෙතනින් බලා ගන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. ඔන්න දැන් මේකෙදි colors වෙනස් වෙලා බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අර notepad එකට වඩා පොඩ්ඩක් පැහැදිලිව බලන්න පුළුවන් comments වෙන පාටකින්. ඊට පස්සේ main method එක තව color වෙනවා. මෙන්න මේ විදිහට යනවා. දැන් අපිට මේක run කරගෙන බලන්න අවශ්‍ය වෙනවා. මම මේක run කරගන්නවා මෙතනින්. හරි මෙතන පොඩි මේකක් යනවා ඒක අපි බලමු. හරි ඔන්න රන් වෙනවා දැන් මේක. හරි. ඔන්න දැන් output එක බලා ගන්න පුළුවන් hello students කියලා ආවා. දැන් මේ විදිහට අපිට කෝඩ් කරගෙන යන ගමන් මෙතන අපිට දැන් මේකේ output එන්නේ මේ වගේ terminal එක. දැන් අපි අර ඉස්සෙල්ලා ගත්තේ terminal එක Windows එකට අදාළව දැන් මෙතන එන්නේ අපි කතා කරන VS Code එකේ terminal එක විදිහට. මේකේ තමයි output එක එන්නේ ඊට පස්සේ. මෙන්න තියෙන අපි කෝඩ් එක දැන්. මේක ඉතින් අපිට කෝඩ් කරලා යන්න පුළුවන් දැන්. මේ කමෙන්ට්ස් කොළ පාටින් පෙන්නනවා. සාමාන්‍යයෙන් ගොඩක් IDE වල කමෙන්ට්ස් පෙන්වන්නේ කොළ පාට කලර් එකෙන් මේ විදිහට යනවා. අපි ඊටු කොටස් ටිකට යමු ඊට පස්සේ කතා කරන්න. කමෙන්ට්ස් ගැන කතා කරා. This is delimited by අපි දැන් කතා කරපු comments ආකාර ටික මෙතන compile ignores all the text between delimiters. Java doc comments enable you to embed program documentation directory in your programs. එතකොට මේ වගේ තව අපිට comment එකක් දාගන්න පුළුවන්. මෙන්න මේ delimited කියන comment ආකාරය. එතකොට අපි මේවා දාගන්නේ Java doc comments කියලා. එහෙම නැත්නම් documents comment කරන් තමයි මේක පාවිච්චි කරන්නේ. These comments are preferred Java documenting format in industry. එතකොට මේවා සාමාන්‍ය ඉන්ඩස්ට්‍රි එකේදී තමයි පාවිච්චි කරන්නේ මේ කමෙන්ට්ස්. අපිට සාමාන්‍ය දැනට වැදගත් වෙන අර කලින් කතා කරපු සිංගල් ලයින් කමෙන්ට්ස් සහ මල්ටි ලයින් කමෙන්ට්ස් කියන කොටස් දෙක විතරයි.
The Java doc utility program part of the JDK reads Java documents and use them to prepare program documentation in HTML5 web page format. එතකොට මෙන්න මේවා අපිට වැදගත් වෙන්නේ. සාමාන්‍යයෙන් HTML5 වලට support කරනවා කියනවා. 5 කියලා කියන්නේ HTML කියන අපි පාවිච්චි කරන web programming කරන්න පාවිච්චි කරන HTML එහෙම නැත්නම් hypertext markup language එකට අදාළව 5 කියලා කියන්නේ අලුත්ම version එක. HTML ලගේ අලුත්ම version එක තමයි 5. ඒකට අදාළ documentation program එකට අදාළව අපිට comments දාගන්න තමයි මෙන්න මේ කියන Java doc comments පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට මම කිව්වා ප්‍රධාන වශයෙන් වැදගත් වෙන කොටස් දෙකක් අපි කතා කරනවා කියලා අද object and classes in Java. object and classes කියලා ගත්තම අපිට මේකෙදි අපිට කතා කරන්න සිද්ධ වෙනවා ඉස්සරහට දැනට අපි කොහොමද class use කරනවා. ඒතකොට object කියන්නේ මොනවද කියලා කතා කරන්න වෙනවා. In this page, we will learn about Java objects and classes. In object-oriented programming technique, we design a program using object and classes. දැන් එතකොට මේ object-oriented කියන concept එක මගින් තමයි අපි මේ කතා කරන object සහ classes කියන ඒවා එන්නේ. එතකොට මේවා අපි සම්පූර්ණම program කරන්න යන්නේ OOP. එහෙම නැත්නම් object-oriented කියන concept එකට ආවට පස්සේ. මොකද මේ දේවල් දැන් හඳුන්වන්නේ අපිට classes use කරන්න සිද්ධ වෙනවා ඉස්සරහට objects පාවිච්චි කරන්න සිද්ධ වෙනවා මේවට අදාළව යනකොට මේ classes සහ object ගැන පොඩි අවබෝධයක් තියෙන්න ඕන කොහොමද මේවා අපි පාවිච්චි කරන්න කියලා. ඒ දෙයට තමයි අපි දැනට මුලින් මේ දේවල් පොඩ්ඩක් කතා කරලා යන්නේ. මේ දේවල් advance අපි කතා කරනවා OOP කියන part එකට ආවට පස්සේ අපේ basic දේවල් ටික ඔක්කොම ඉවර කරගෙන හරි ඊට පස්සේ an object in Java is physical as well as logical entity, whereas class in Java is a logical entity only. දැන් මෙතන කියන්නේ දැන් අපිට physical and logical කියලා සාමාන්‍ය objects හඳුන්වන්න පුළුවන් මේ විදිහට ගද්දී physical කියලා කියන්නේ සාමාන්‍ය අපිට අතින් අල්ලන්න පුළුවන් දේවල් නේ කියන්නේ භෞතිකව අපිට දකින්න පුළුවන් අල්ලන්න පුළුවන් දෙයක් තමයි ඔය කියන physical entity කියලා ගත්තොත් එහෙම නැත්නම් objects. එතකොට අපිට අපි කතා කරන class එක වගේ ගත්තොත් එහෙනම් මේක ඇවිල්ලා logical entity එකක්. ඒ කියන්නේ මේකට අදාළ logic එකක් විතරයි තියෙන්නේ. මේක ඇත්තටම පවතින දෙයක් නෙමෙයි. ඒක සාමාන්‍ය අපි පාවිච්චි කරන්නේ template එකක්. එහෙම නැත්නම් blueprint එකක් වගේ තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම තියෙන දේ ගත්තොත් එහෙම object එක තමයි සැබෑවටම තියෙන්නේ. ඒකට අදාළව අපි තව ටිකකින් කතා කරමු කොහොමද මේ දේවල් තියෙන්නේ කියලා. ඉස්සරම object එකක් කියන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලා බලමු. An entity that has state and behavior is known as an object. සරලවම object එකක් ගත්තාම එහෙම නැත්නම් වස්තුවක් ගත්තාම මේකට state එකක් කියන්නේ behavior එකක්. එහෙම නැත්නම් අපි උදාහරණයක් කතා කරොත් ඒකෙන් තේරුම් ගන්න පුළුවන් මොනවද state කියන්නේ මොනවද behaviors කියන්නේ කියලා. එතකොට object විදිහට අපිට කතා ගන්න පුළුවන් උදාහරණ ඇති වෙන්න තියෙනවා. මේකේ උදාහරණ ටිකක් දාලා දෙනවා. chair, bike, marker pen, ඊට පස්සේ table, car මේ වගේ ඔයාලා ගාව දැන් ළඟ තියෙන ඕනම object එකක් එහෙම නැත්නම් ඕනම දෙයක් වස්තුවක් විදිහට ගන්න පුළුවන්. It can be physical or logical, tangible or intangible. ඔක කියන ඒ කියන්නේ අපි ඔතන කතා කරන physical or logical කියන දේ මත තමයි මේක depend වෙන්නේ. ඒක කියන්නේ තියෙන්න පුළුවන් දේවල් ආකාර දෙකයි physical or logical. logically තියෙනවා නම් සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාවට logically තමයි කතා කරන්නේ object oriented concept එක ඇතුලේ. ඊට පස්සේ the example of an intangible object is banking system. එතකොට දැන් logical system යන ඔය intangible system කියලා කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට banking system එක ගත්තම අපිට use කරන්න විතරක් පුළුවන් මේක ඇතුලේ මොනවද වෙන්නේ කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ physically ඇත්තටම නැහැ. ඒක සාමාන්‍යයෙන් තියෙනවා කියන්නේ තියෙනවා කියලා දන්නවා system එකක්. එච්චරයි දන්නේ. system එක අපි පාවිච්චි කරනවා විතරයි ඊට පස්සේ. කොහොමද වෙන්නේ? ඒ කියන දේවල් අපි දන්නේ නැහැ. ඊට පස්සේ characteristics of object ගත්තම සාමාන්‍ය ප්‍රධාන වශයෙන් මේ වගේ කොටස් තුනක් තියෙනවා. object එකකට state එකක්, behavior එකක් සහ identity එකක්. ඒ කියන්නේ identity එක අපි පාවිච්චි කරන්නේ සරලව මෙයා වෙනම වෙන් කරලා අඳුන ගන්න. තවත් object එකකින් behavior එකක් ගත්තම represent the behavior of an object such as deposit, withdraw. ඒ කියන්නේ මොකක් හරි හැසිරීමක්. එහෙම නැත්නම් යාට තියෙන එයාගෙන් අපි බලාපොරොත්තු වෙන දෙයක් වගේ සරලවම තේරුම් ගන්න පුළුවන්. state එකක් ගත්තම represent the data of an object.
එයාගේ තියෙන දත්ත. එහෙම නැත්නම් ස්ටේට් එකක් ගත්තාම මොනවා හරි අපි දැන් ඊළඟට කතා කරන එක්සැම්පල් එකේදී ඔයාලට තව තේරුම් ගන්න පුළුවන් මේකට අදාළ මොනවද මේ ස්ටේට් එකට අදාළව එන්නේ කියලා. An object has three characteristics. The characteristics එහෙම නැත්නම් ලක්ෂණ තුනක් තියෙනවා කියලා අපි කතා කරනවා. ප්‍රධාන තුනයි. එතකොට පළවෙනි එක state එක represent the data value of an object. Behavior represent the behavior එහෙම නැත්නම් functionality of an object such as deposit withdraw. මේකෙදි functionality එක ගැන තමයි කතා කරන්නේ. එහෙම නැත්නම් මෙයා මොනවද කරන්නේ කියන එක. Identity එක ගත්තම an object identity is typically implemented via a unique ID. දැන් මේවා logically විදිහට යනවා නම් ගොඩක් වෙලාවට මේකට අදාළව ID තමයි use වෙන්නේ. The value of ID is not visible to external user. සාමාන්‍යයෙන් bank system එකක් ගත්තොත් අපි හැමෝටම uniquely අපි වෙන් කරලා ගන්න පුළුවන් විදිහට ID තියෙනවා අපිට. ඒ ID එක සාමාන්‍යයෙන් අපි bank system එකක් ගත්තොත් අපිට අදාළ account number එක. මේක අපේ ID එක. එතකොට මේක තව පුද්ගලයාට වළංගු වෙන්නේ නැහැ. ඒක වළංගු වෙන්නේ එක පුද්ගලයෙකුට විතරයි. ඒ වගේම දැන් සාමාන්‍යයෙන් අපේ account detail අනිත් අයට visible වෙන්නේ නැහැ. මොන වෙලාවකවත් visible වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි දැන් එදිනෙදා වැඩවලට එහෙම එයා දැන් කවුරු හරි අතේ සල්ලි දීලා යවනවා නම් ඒ වගේ අවස්ථාවක visible වෙන්න පුළුවන්. එහෙම නැතුව බැංකුවේ system ගත්තොත් එහෙම එයාලගේ තියෙන ඔය කියන ID අපිට visible වෙන්නේ නැහැ. However, it used internally by the JVM to identify each object. දැන් JVM එක කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා. JVM එක තියෙන්නේ කොහෙද කියලා දන්නවා. JVM කියන්නේ Java virtual machine කියලා දන්නවා. එතකොට මේවා වෙන වෙනම typically identify කරගන්න තමයි කෙලින්ම මේ identity එක use කරන්නේ object එකක. එතකොට අපි ප්‍රධාන වශයෙන් කතා කරා මෙතන දැන් object එක කොටස් තුනක් තියෙනවා කියලා state එකක්, behavior එකක් සහ identity එකක්. එතකොට දැන් උදාහරණයක් විදිහට pen අපි පාවිච්චි කරන එදිනෙදා අපේ වැඩ කටයුතු වල වැදගත් වෙන පෑනක් අපි ගත්තොත් එහෙම මේක අපි ඔබ්ජෙක්ට් එකක් කියලා හොඳටම දන්නවා. එතකොට මේකට අදාළව අපිට කතා ගන්න පුළුවන් දැන් මොනවද මේකේ තියෙන දේවල් ටික කියලා state, behavior සහ identity කියන දේවල් මේ ඔබ්ජෙක්ට් එකට අදාළව කතා ගන්න පුළුවන්. දැන් එතකොට its name is Reynolds. එහෙම නැත්නම් මේ පෑන ගත්තා මොකක් හරි පෑනක් මේ පෑනට අදාළව මේක තියෙන නම තමයි මේ දාලා තියෙන Reynolds කියලා. එහෙම නැත්නම් අපි ගමු Atlas කියලා. Atlas. මේක තමයි පෑන. පෑන name එක. එතකොට දැන් Atlas කියවමොත් මේකේ වෙනම identity එකක් එන්නේ. කියන්නේ සාමාන්‍ය identity එකක් එනවා මෙයාලගේ brand name එකට. ඒ වුණාට අපි ගහන දැන් කියන්නේ අපි සාමාන්‍ය අපි use කරන පෑන් තියෙනවා Atlas ලගේ උනත් එක එක brands තියෙනවා. මෙයාලගේ කොටු වලට යන brands තියෙනවා. ඊට පස්සේ සාමාන්‍යයෙන් අර Atlas 2T කියලා වෙනම brand එකක් තියෙනවා. මේ වගේ වෙන වෙනම brands ආකාර තියෙනවා. ඒතකොට මේවට අදාළව හැම පෑනකටම අදාළව ID එකක් තියෙනවා. brand එක Atlas උනාට මෙයාලට අදාළව ID එකක් තියෙන හැම වෙලේම අපි හිතමු මෙයාගේ තියෙන ID එක 0.0.1 කියන ID එක. ඔන්න දැන් ID එකක් තිබ්බා. identity කරගන්න පුළුවන් මෙයාගේ මෙන්න මේ කියන ID එක use කරලා. ඊට පස්සේ color එක ගත්තොත් අපි හිතමු මේක තියෙන්නේ ඔන්න දැන් color එක දීලා තියෙනවා white කියලා. color එකකුත් තියෙනවා. known as its state. එතකොට මෙන්න මේ දෙක සාමාන්‍යයෙන් මේ කතා කරේ identity එකට ඊට පස්සේ මෙයාගේ name එක ගත්තොත් ඔන්න Atlas කියලා තියෙනවා color එක white කියලා තියෙනවා. ඔන්න මේ දෙක උදාහරණයට ගන්න පුළුවන් state කියන්නේ මොනවද කියලා කියන්නේ. state එක. ඊට පස්සේ it is used to write. So writing is the behavior. ඔන්න දැන් මේකේ functionality එක එහෙම නැත්නම් අපි භාවිතා කරන්නේ මොනවටද කියන එක එහෙම නැත්නම් behavior එක අපි මේක පාවිච්චි කරන්නේ ලියන්න. එතකොට ලියන එක තමයි මේකේ ප්‍රධානතම behavior එක. එතකොට object එකක් ගත්තම ඔන්න ඔය කියන කොටස් තුනෙන් සමන්විත වෙනවා. An object is a instance of a class. දැන් මේ කියන්නේ මොකක්ද කියලා ඊට පස්සේ කතා කරන්න. object එකක් ගත්තම ඇත්තටම object එකක් හැම වෙලේම අඩංගු වෙන්නේ ඔය කියන class එකක් තුල. දැන් class එකක් කියන්නේ මොකක්ද කියලා ඊට පස්සේ අපි කතා කරනවා. object එකකට සරල උදාහරණයක් ගත්ත පෑනක් කියන එක එතකොට ඔය වගේ පෑන් දැන් මේ Atlas කියන brand එකේ අපි පෑන් හිතමු මේ විදිහට මේවා පෑන් කියලා හිතමුකෝ දැනට මේ වගේ collection එකක් තියෙනවා 2යි 4යි 6යි මේ පෑන් collection එකේ 6ක් තියෙනවනේ එතකොට මෙතන සාමාන්‍යයෙන් එකක්
තනිව ගත්තොත් තමයි මේක එක ඔබ්ජෙක්ට් එකක් විදිහට සලකන්නේ. දැන් මෙතන ඔබ්ජෙක්ට් ගණනාවක් තියෙනවා එක විදිහටම එකම ස්ටේට් එක තියෙන එකම ෆන්ක්ෂනැලිටි එක තියෙන එකම ඒ කියන්නේ ඩෙන්ටිටි එක විතරක් වෙනස් වෙනවා. ඒ සාමාන්‍ය ඩෙන්ටිටි එක සමාන වෙන්න බෑනේ. එතකොට අපිට ඒක වෙනම අයිඩෙන්ටිෆයි කරගන්න බෑනේ. එක එක්කෙනා වෙන වෙනම මේ විදිහට තියෙනවා. එතකොට මෙන්න මේ වගේ කලෙක්ෂන් එකකට තමයි කියන්නේ ක්ලාස් එකක් කියලා. ඔන්න ක්ලාස් එකකට සරලම උදාහරණයක්. ඒක තමයි කියන්නේ මේ an object is an instance of a class. එතකොට ඔබ්ජෙක්ට් එකක් අඩංගු වෙන හැම විටම ක්ලාස් එකක් යටතේ. ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් ඔතන කතා කරේ. ඊට පස්සේ the class is a template or blueprint from which objects are created. template එකක් කියපුවාම එහෙම නැත්නම් blueprint එකක් කියවම අපි දන්නවා මේවා ඇත්තටම ඒ කියන්නේ සැබෑවට අපිට මොකක් හරි ගොඩනගා ගන්න පාවිච්චි කරා වුණාට මේක නෙමෙයි ඇත්තටම දැන් අපි උදාහරණයක් ගයක් ගත්තොත් එහෙම ගෙදරකට අදාළව මේ වගේ අපි හිතමු තියනවා කියලා මොන හරි සැලැස්මක් තියෙනවා මේ විදියට. මේක තමයි plan එක. එහෙම නැත්නම් blueprint එක මේක හිතමු මේකට අදාළව ඔන්න දැන් ගෙවල් 10ක් විතර හදනවා. දැන් එකම plan එකනේ. කිසිම දෙයක් වෙනස් වෙන්නේ නැහැ. මේ විදියට යනවා. එතකොට මෙන්න මේ ඔක්කොම එකම ආකාරයකට තියෙනවා. එතකොට මේ each objects ඇවිල්ලා instant එකක් වෙනවා මෙන්න මේ අපි කතා කරන class එක තුල. මේ හැම දෙයක්ම අඩංගු වෙන්නේ එතකොට ඔය කියන කොටසට අදාළව. an object is the instance එහෙම නැත්නම් result of a class. එතකොට class එකේ එහෙම නැත්නම් මේ ඔක්කොගේම එකතුවක් විදිහට තමයි අපිට ඔය කතා කරන්න පුළුවන් class එක කියන එක හැදිලා තියෙන්නේ. ඊට පස්සේ object definitions දීලා තියෙනවා. මොනවද මේ object එකට අදාළ අපිට කතා කරන්න පුළුවන් දේවල් කියලා ඒක අඳුනගන්න. object is a real world entity. real world entity එකක් කියපුවම මේක ඇත්තටම ස්වභාවිකව එහෙම නැත්නම් අපිට ඇත්තටම බලා ගන්න පුළුවන් දෙයක් තමයි අපි මේ කතා කරන object එක. ඊට පස්සේ object is a runtime entity. runtime entity කියලා කියපුවම මේකට අදාළ මොකක් හරි දෙයක් අපි runtime සහ compile time කියලා ගන්නවා අපි සාමාන්‍ය ප්‍රධාන වශයෙන් errors ගත්තොත් එහෙම errors වෙන ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා runtime errors සහ compile time errors කියලා. එතකොට මේ runtime කියලා කියන්නේ මේක run වෙන්න අපි පාවිච්චි කරද්දී කියන්නේ එහෙම නැත්නම් execute කරලා run කරද්දී මේක ඔන්න run වෙන්නේ නැතුව එන අවුල්. එහෙම නැත්නම් ගැටලු මෙන්න මේ runtime errors යටතේ කතා කරනවා. ඊට පස්සේ compile time errors කියලා එක ගන්නෙ අපි program එක create කරලා compile කරන්න යද්දී ඔන්න එයාගේ මොකක් හරි syntax ගැටලු මේ වගේ දේවල් නිසා එන error අපිට compile time error කියලා හඳුන්වන්න පුළුවන්. එතකොට මේ වගේම තමයි runtime entity කියලා කියපුවාම ඒ entity එක ක්‍රියාත්මක වෙන අවස්ථාවේදී එහෙම නැත්නම් ක්‍රියාත්මක වෙන අවස්ථාවේ තියෙන entity එකක් විදිහට තමයි අපි මේක සලකන්නේ object එක. object is an entity which has state and behavior. එතකොට object එකක් කියන්නේ entity එකක්. entity එක අනිවාර්යෙන් real world තියෙන එකක්. ඒක runtime ක්‍රියාත්මක වෙන එකක්. ඒ වගේම state එකක් සහ behavior එකක් තියෙන entity එකක් තමයි අපි සරලවම object එකක් කියලා කියන්නේ. ඊට පස්සේ හැම වෙලේම object එකක් අඩංගු වෙන මෙන්න මේ කියන class එකක් තුල. ඔය ටික තමයි object එකක definitions විදිහට අපිට දක්වන්න පුළුවන් වෙන්නේ.